සති කිහිපයකින් සිරුරේ සීනි සහ කොලෙස්ටරෝල් පාලනය කරන රහස. ඔබ දන්නවද? සති කිහිපයක් වැනි කෙටි කාලයක් ඇතුළත ඔබේ සිරුරේ තියෙන අධික සීනි මට්ටම සහ කොලෙස්ටරෝල් පාලනය කරලා බර අඩු කරගන්න පුළුවන් ඉතාමත් සරල විද්‍යාත්මක ක්‍රමයක් තියෙනවා. අද මම ඔබට කියන්න යන්නේ ලොකු වියදමක් නැතුව ඔබේ නිවසේදීම මේ පුදුම සහගත වෙනස ඇති කරගන්නේ කොහොමද කියලා. මේ වැඩපිළිවෙලේ තියෙන ප්‍රධානම සහ වැදගත්ම පියවර තමයි සීනි සහ පිටි කෑම සම්පූර්ණයෙන්ම මගහැරීම. අපි දිනපතා ගන්නා පැණි රස කෑම, පාන්, බනිස් වගේ පිරිපහදු කළ පිටි ආහාර වෙනුවට පිරිසිදු ජලය සහ ගුණදායක ස්වභාවික ආහාරවලට පමණක් අවධානය යොමු කරන්න ඕනේ. මේක හරියට ඔබේ සිරුරේ තියෙන රීසෙට් බටන් එක එබුවා වගේ වැඩක්. ඔබ මේක පටන් ගත්ත මුල් සතියේදී ශරීරයට යම් අපහසුතාවයක්, පොඩි මහන්සියක් දැනෙන්න පුළුවන්. ඒ ගැන බය වෙන්න එපා. ඒ කියන්නේ ඔබේ සිරුර මෙතෙක් කල් පුරුදු වෙලා හිටපු සීනි වලින් ශක්තිය ලබා ගන්නා ක්‍රමය වෙනස් කරලා තැන්පත් වෙලා තියෙන මේදය දහනය කරන්න සූදානම් වෙනවා කියන එකයි. ඒක ඔබේ සිරුරේ විස ටොක්සින්ස් ඉවත් වීමේ ආරම්භයයි. නියමිත නීති රීති නිසි ලෙස අනුගමනය කළොත් දෙවන සතියේ ඉඳන් ඔබට පුදුම හිතෙන වෙනසක් දකින්න පුළුවන්. ඔබේ අක්මාව පිරිසිදු වෙන්න පටන් ගන්නවා ඔබේ සම පැහැපත් වෙනවා, ඒ වගේම සිරුරට වෙන කවදාවත් නැති සැහැල්ලුවක් දැනෙන්න ගන්නවා. කෙටි කාලයකින් ඔබේ රුධිර පරීක්ෂණ වාර්තා පවා යහපත් අතට හැරෙනවා ඔබටම පෙනේවි. මේක නිකම්ම ඩයට් එකක් නෙවෙයි. මේක ඔබේ ජීවිතය නිරෝගී කරන අලුත් ගමනක්. ඉතින් අදම මේ නීති ටික අනුගමනය කරලා බලන්න. ඔබට ලැබෙන ප්‍රතිඵල පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වගේ සෞඛ්‍ය සම්පන්න තොරතුරු තවත් දැනගන්න අපේ The Home of Beauty channel එක subscribe කරලා එකතු වෙන්න.